කවියක් නම් මතක් වුණා. මං කියන්නේ ඒ සුදු මං කියන්නේ කවියක් තියෙනවා. බුදු අම්මේ නංගි කැමැත්තෙන් ඉන්නේ. ඔන්න අහගන්න එහෙනම්. හැඬෑයමේ හිරුගත යන වෙලාවට නිකට අත තියන් බර කල්පනාවක ගිනා විටදි තනියම හුදකලාවක මල්ලි මේක දීලා අන්තිමේ කියන්නේ. බඩු ගෙනල්ලා තියෙන්නේ. කුප්පලා දෙන්න හදන්නේ. ඒ පොඩ්ඩක් හිටන් මේක දීලා අන්තිමේ කියලා දෙන්න. ගන්න බැටියෝ. ඒකද ගෙදර කවුරුත් නැති වෙලාවට. එකම කවියක් නම් මතක් වුණා. මං කියන්නේ ඒ සුදු මං කියන්නේ කවියක් තියෙනවා. බුදු අම්මේ නංගි කැමැත්තෙන් ඉන්නේ. ඔන්න අහගන්න එහෙනම්. හැඬෑයමේ හිරුගත යන වෙලාවට නිකට අත තියන් බර කල්පනාවක ගිනා විටදි තනියම හුදකලාවක මල්ලි මේක දීලා අන්තිමේ කියන්නේ. බඩු ගෙනල්ලා තියෙන්නේ. කුප්පලා දෙන්න හදන්නේ. ඒ පොඩ්ඩක් හිටන් මේක දීලා අන්තිමේ කියලා දෙන්න. ගන්න බැටියෝ. ඒකද ගෙදර කවුරුත් නැති වෙලාවට..